ආයුබෝවන් ඔයගොල්ලෝ හැමදෙනාටම අද මම ඔයගොල්ලන්ට ගේන්නේ කැරමල් පුඩින් එකක් රසවත්ව නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේකට අවශ්‍ය වෙනවා ටින් කිරි ටින් එකයි. මේක මම ගත්ත එක ග්‍රෑම් 295ක ටින් එකක්. ඊට පස්සේ තව ඕනි වෙනවා බිත්තර 4ක්. ෆ්‍රෙෂ් මිල්ක් කෑන් එකකින් එකයි, වැනිලා මේස හැඳි 2ක්, වතුර කෑන් එකකින් භාගයයි, හොඳටම කුඩු කරගත්ත එනසාල් ඇට 3ක් හෝ 4ක්. මේක පවුඩර් එකක් විදිහට ඕගොල්ලෝ කුඩු කරගන්න. ඊළඟට අපිට කැරමල් එක සඳහා ඕනි වෙනවා සීනි කප් භාගයයි, උණු වතුර මේස හැඳි 2ක්. සීනි කප් භාගය භාජනයකට දාලා ලිප ඔන් කරන්න. දැන් මේකන් සාමාන්‍ය ගින්දරේ තියන්න. ටික වෙලාවකින් ඔයගලන්ට පේනවා මේක වටේට බුබුලු දාගෙන සීනි එක කැරමල් වෙන්න පටන් ගන්නවා. මේ වගේ දුඹුරු පාට වේගෙන එනකොට පොඩ්ඩක් පෑන් එක උස්සලා පොඩ්ඩක් කරකවන්න. ගින්දර වැඩි වගේ නම් ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට හදාගන්න. නැත්නම් මේක කළු වුණොත් තිත්තරහක් හැදෙනවා පුඩින් එක හැදුවට පස්සේ. මම පොඩ්ඩක් දැන් මේක ස්පැචුලා එකකින් කලවම් කරගත්තා. දැන් මේකේ පාට හිමින් වෙනස් වෙනවා ඔයගලන්ට පේනවා ඇති. කැරමල් එකේ පාටම එනකොට මේකේ ලිපේ ගින්දර අඩුම තරමට තියාගන්න. දැන් බලන්න විනාඩි 4ක් විතර යනකොට කැරමල් එකේ ලස්සන පාට එනවා. දැන් මේකට අපි උණු වතුර මේස හැඳි 2ක් දාගන්නවා. මේක පරිස්සමින් කරන්න ඕනේ, නැත්තම් කැරමල් එක හොඳටම රස්නේ හින්දා ඇඟට විසි වෙන්න පුළුවන්. උණු වතුර මේස හැඳි 2 දාගෙන පොඩ්ඩක් හැන්දෙන් හරි ස්පැචුලා එකෙන් හරි කලවම් කරලා දැන් මේකේ ලිප ඔෆ් කරන්න. දැන් අපේ කැරමල් එක හදාගෙන ඉවරයි. අපි දැන් මේක අපි බේක් කරන භාජනයට දාගන්නවා. මේ විදිහට දාගත්තට පස්සේ කැරමල් එක හොඳට ඒ භාජනයේ අඩියේ මේ විදිහට තවර ගන්න. මම ගත්තේ මේකට කේක් පෑන් එකක්. ඕගොල්ලන්ට පයිරෙක්ස් ඩිෂ් එකක් හරි oven එකේ දාන්න පුළුවන්, ඕනි භාජනයකට දාගන්න පුළුවන්. දැන් අපි කිරි මිශ්‍රණය හදාගන්න මුලින්ම බිත්තර 4 හොඳට පෙන එනකන් බීට් කරගන්න ඕනේ.
මේකට විනාඩියක් දෙකක් විතර බීට් කරගන්න. හොඳටම පෙනෙනකන් බීට් කරගන්න. දැන් මේකට අපි මුලින්ම ටින්කිරි ටින් එක දාගන්නවා. ඊට පස්සේ ඒ ටින්කිරි ටින් එකෙන් හරියටම වතුර භාගයක් දාගන්න. මේ විදිහට. ඊළඟට ෆ්‍රෙෂ් මිල්ක් ටින් එකෙන් එකක් පුරවලා ෆ්‍රෙෂ් මිල්ක් දාගන්න. ඊළඟට අපි කුඩු කරගත් එනසාල් කුඩු ටික දාගන්න. ඊළඟට වැනිලා තේ හැඳි දෙකක් දාගන්න. දැන් ආපහු මේක හොඳට කලවම් කරන්න. අපේ ටින්කිරි ටික පිරියකට මික්ස් වෙනකන් හොඳට මේ මිශ්‍රණය කලවම් කරගන්න. ඊළඟට තියෙන්නේ අපි හදාගත් කිරි මිශ්‍රණය අපේ භාජනයට දාන්න. මේක හොඳට මේ විදිහට කිරි මිශ්‍රණය පෙරා ගන්න. එනසාල් එක හොඳටම කුඩු කරගන්න කිව්වේ මේ පෙරා ගන්නකොට එනසාල් ටික මිශ්‍රණයට එකතු වෙන නිසා. දැන් අපි බේක් කරන්න යන්නේ. ඒකට අපේ බේකින් ට්‍රේකට වඩා පොඩ්ඩක් ලොකු භාජනයකට උණු වතුර දාන්න. උණු වතුර එකේ උස අපි ගත්ත භාජනයට වඩා භාගයක් විතර උස වෙන්න. මේ විදිහට අපේ මිශ්‍රණය දැන් අපි බේක් කරගමු. මේක සෙල්සියස් අංශක 180 සාමාන්‍ය විනාඩි 30-40ත් අතර කාලයක් ඇතුළත බේක් වෙනවා. පුඩින් එක හොඳටම බේක් වුණා කියලා දැනගන්න ටූත් පික් එකක් මේ විදිහට ගහලා බලන්න. ඒක හොඳට ක්ලියර් එනවා නම් මේක හොඳ හරියටම බේක් වෙලා තියෙන්නේ. දැන් මේක අපි හොඳටම නිවෙන්න තියලා ෆ්‍රිජ් එකට දාන්න ඕනි. පැය 2-3ත් අතර කාලයක්. ෆ්‍රිජ් එකෙන් ගත්ත පුඩින් එක හොඳට වටේට මේ විදිහට පිහියකින් වටේට බුරුල් කරලා චුට්ටක් හොල්ලලා බලන්න. ඊට පස්සේ අපි මේක ලස්සනට අනිත් පැත්ත හරව ගන්නයි යන්නේ. මේ විදිහට අනිත් පැත්ත හරවලා මේ විදිහට දමා ගන්න. දැන් අපේ කැරමල් පුඩින් එක ලෑස්ති. මම කෑල්ලක් කපලා බැලුවහම මේ විදිහට පේනවා. මේක හරිම රසවත්. පොඩි අයත් මේකට කැමති වෙයි. ඔයගොල්ලෝ මේ විදිහට හදලා බලන්න. කැමති නම් මට කමෙන්ට් එකක් දාන්න. මගේ පේජ් එකට ෆොටෝ එකක් එවන්න. අපි ආයෙමත් මේ වගේ වීඩියෝ එකකින් හමු